උපදවස ක්‍රීඩාලෝලී හිතවතුනි බංගලාදේශය සහ බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායම අතර පැවති ටෙස්ට් තරගාවලිය පූර්ණ තරගාවලි ජයග්‍රහණයක් ලබා ගැනීමට බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායම සමත් වුණා. ඒ දෙවන ටෙස්ට් තරගයත් බංගලාදේශ කණ්ඩායම ලකුණු 17කින් පරාජයට පත් කරමින් බංගලාදේශයේ ශරේ බංගලා ක්‍රීඩාංගණයේදී පැවති මෙම තරගයේ කාසියේ වාසිය ජයග්‍රහණය කළ බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායම මුලින්ම පන්දුවට පහර දීමට තීරණය කළා. ඒ අනුව තම ප්‍රථම ඉනිමට ලකුණු 409ක් ලබා ගැනීමට බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායම සමත් වුණා. එහිදී පන්දුවට පහර දීමේදී ජොසුවාද සිල්වා ලකුණු 92යි, බූනාර් ලකුණු 90යි, පන්දු යැවීමේදී බංගලාදේශ කණ්ඩායම වෙනුවෙන් අබු ජායෙද් ලකුණු 98කට කඩුලු 4ක්ද, තයිජුල් ඉස්ලාම් ලකුණු 108කට කඩුලු 4ක්ද දවා ගැනීමට සමත් වුණා. පිළිතුරු ඉනිම ක්‍රියාත්මක කළ බංගලාදේශ කණ්ඩායමේ ප්‍රථම ඉනිම ලකුණු 296කට සීමා කිරීමට බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායමේ පන්දු යවන්නන්ට හැකි වුණා. පන්දුවට පහර දීමේදී දාස් ලකුණු 71ක් සහ මේදි හසන් ලකුණු 57ක් ලබා ගැනීමට සමත් වුණා. පන්දු යැවීමේදී කොරන්වල් කඩුලු 5ක් සහ ගේබ්‍රියල් කඩුලු 3ක් දවා ගැනීමට සමත්කම් දැක්වුවා. දෙවැනි ඉනිම ක්‍රියාත්මක කළ බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායමට ලබාගත හැකි වූයේ සියලුම දෙනා දැවි ලකුණු 117ක් පමණයි. පන්දුවට පහර දීමේදී බූනාර් ලකුණු 38ක් සහ ජොසුවාද සිල්වා ලකුණු 20ක් ලබා ගැනීමට සමත් වුණා. පන්දු යැවීමේදී බංගලාදේශ කණ්ඩාය වෙනුවෙන් තයිජුල් ඉස්ලාම් ලකුණු 36කට කඩුලු 4ක් දවා ගැනීමට සමත් වුණා. ලකුණු 230ක ඉලක්කයක් හඹා ගිය බංගලාදේශ කණ්ඩායම ලකුණු 213කට සීමා කරමින් ලකුණු 17ක විශිෂ්ට ජයක් ලබා ගැනීමට බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායමට හැකියාව ලැබුණා. තමීම් ඉක්බාල් ලකුණු 50යි, මෙහෙදි හසන් ලකුණු 31යි. පන්දු යැවීමේදී කොරන්වල් ලකුණු 105කට කඩුලු 4ක් සහ බ්‍රෙත්වේට් ලකුණු 25කට කඩුලු 3ක් දවා ගැනීමට සමත් වුණා. කිසිදු නමගිය ක්‍රීඩකයෙකු නොමැතිව දෙවනපළ කණ්ඩායමක් වශයෙන් මෙම තරගාවලියට සහභාගී වූ බටහිර ඉන්දීය කොදෙව් කණ්ඩායම ලබාගත් මෙම තරගාවලි ජයග්‍රහණය සුවිශේෂී ජයග්‍රහණයක් වනවා නොඅනුමානයි. හොඳයි හිතවතුනි, මෙවැනිම ක්‍රිකට් විචාරයන් තුළින් නැවතත් හමුවෙන බලාපොරොත්තුවෙන් සමුගන්නම් අදට සුබ දවසක් ඔබ සැමට.